ආයිබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ ඔක්කොම අද cryptoLanka YouTube channel එකට. අද මම වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නොමිලේම ඩොලර් 5ක BNB කොහොමද අපි earn කරගන්නේ කියලා. එතකොට අද මම ඔයාලත් එක්ක මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ නොමිලේම BNB earn කරගන්න විදිය. අද මම තව වීඩියෝ එකක් දැම්මා. ඒක දැන් කාඩ් එකේ උඩ බලා ගන්න පුළුවන් ඔයාලට. ඒකේ link එක, ඒ link එකෙන් ගිහින් බලන්න පුළුවන් ඔයාලට. මගේ අනිත් වීඩියෝ එක ඒකේදී ඔයාලට බලා ගන්න පුළුවන් ලොකු Tron ප්‍රමාණයක් earning කරගන්න විදියක් ගැන ඒ වීඩියෝ එකේ කතා කරනවා. ඒ වීඩියෝ එකත් දැන් උඩින් යන කාට් එකෙන් ගිහිල්ලා බලන්න. ඔයාලට ලොකු ඉන්කම් එකක් Tron වලින් ජෙනරේට් කරගන්න පුළුවන් ඒ වීඩියෝ එක බැලුවොත්. හරි. එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. අද වීඩියෝ එකේට ගිහිල්ලා බලමු කොහොමද අපි මේ ෆ්‍රී දෙන BNB ඩොලර් 5ක ප්‍රමාණය අපි අපේ wallet එකකට අරගන්න කියලා. හරි. එහෙනම් වීඩියෝ එකට යන්න කලින් පොඩි කාරණාවක් මතක් කරන්න. තාමත් මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එක all කරලා තියාගන්න. එතකොට මේ වගේ වටිනා කියන වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලා ළඟට ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා notification එකක් මාර්ගෙ. හරි එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ ෆ්‍රී දෙන BNB ඩොලර් 5ක ප්‍රමාණය අපේ wallet එකට අරගන්නේ කියලා. හරි යාළුවනේ, අද අපි කතා කරන සයිට් එක තමයි මේක. මේ සයිට් එක ගැන තමයි මම කතා කරන්නේ. මේ සයිට් එකට එන්න ඕන link එක මම description එකේ දාලා දෙන්නම්. ඒතර ඒ link එකෙන් ඔයාලට ඇවිල්ලා මේ සයිට් එකට පහසුවෙන්ම මේ ඉන්ටර්ෆේස් එකට එන්න හැකියාවක් තියෙනවා. හරි. එහෙනම් අපි බලමු කොහොමද මේකේ අපි ෆ්‍රී ඩොලර් 5ක BNB අරගන්න කියලා. ඒතර ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් login sign up කියලා තියෙනවා. ඇත්තටම මේක airdrop එකක්. ඔයාලා මෙන්න මෙතනින් sign up කියන එක උඩ ක්ලික් කරන්න මේ විදියට. ඊට පස්සේ ඔයාලට email account එකක්, password එකක් සහ ඒ password එක නැවත වතාවක් මෙන්න මෙතෙන්ට දෙන්න දීලා sign up වෙන්න තියෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් මේ වගේ වෙබ්සයිට් එක වැඩ කරන විදියමයි. අමාරු නෑ. මෙතෙන්ට email account එකක් දෙන්න, password එකක් දෙන්න, නැවත වතාවක් ඒ password එකම දීලා sign up වෙන්න. එතකොට ඔයාලට verification link එකක් ඒ link එක උඩ ක්ලික් කරලා account එක active කරගන්න තියෙන්නේ. හරිම පහසුයි. හරි. එහෙනම් මට already account එකක් තියෙන නිසා මම මගේ account එකට මං login වෙන්නම්. හරි යාළුවනේ, මම දැන් මෙන්න මේ මගේ ඉන්ටර්ෆේස් එක ලොග් වුණා. එතකොට මෙන්න මෙයාලා මෙන්න මේ අපිට දෙන ඩොලර් 5ක ප්‍රමාණය දෙන්නේ අපිට BNB වලින් කියලා මම ඔයාලට කිව්වා. ඒතර මේකේ වාසිය තමයි මෙන්න මෙතන බලන්න මගේ දැන් බැලන්ස් එක ඩොලර් 6.2ක් වෙලා තියෙනවා. එතකොට මෙහෙම වෙන්න හේතුව තමයි මොකද මෙයාලා මට දුන්නේ BNB coin වලින් තමයි මෙයාලා මේ ඩොලර් 5 දීලා තිබේ. ඒ කියන්නේ BNB coin 0.0.1.6ක ප්‍රමාණයක් තමයි මට දීලා තිබුණේ. එතකොට BNB coin එකේ මාකට් එකේ ප්‍රයිස් එක වැඩි වෙනවත් එක්ක මගේ වටිනාකම වැඩිලා තියෙන ඩොලර් 6.2කට. ඒ කියන්නේ අන්න ඒ වගේ මෙතන මෙයාලා BNB coin වලින් දෙන හින්දා අපිට ලොකු වටිනාකමකට මේ coin එක මේ දවස් කිහිපය ඇතුළත වැඩි වුණොත් එimhe අපිට අරගන්න පුළුවන් ලොකු වටිනාකමක් එක්ක මෙයාලා මේ දෙන ෆ්‍රී දෙන ප්‍රමාණය. එතකොට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකේ ලොකු දේවල් කතා කරන්නේ නැහැ. මෙහෙම රෙජිස්ටර් වුණ ගමන් ඔයාලට BNB coin වලින් ඩොලර් 5ක ප්‍රමාණයක් හම්බෙලා තියෙනවා. ඒතර ඔයාලට මෙන්න මෙතනින් ඒක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මෙතන ඔයාලට ඕනනම් coin වලින් ස්ටේක් කරලා ප්‍රොෆිට් එකක් කරගන්න පුළුවන්. ඇත්තට මේ දේවල් කරන්න ඕනේ අපි මේ airdrop එකෙන් ෆ්‍රී දෙන ඩොලර් 5 ප්‍රමාණය අරගමු. අනිත් විදියට earn කරන්න ඕනේ වෙන්නේ නැහැ. මෙහෙම ඔයාලට රෙජිස්ටර් වුණොත් ඔයාගේ wallet එකට මේ කියන ඩොලර් 5 BNB ප්‍රමාණය අරගන්න පුළුවන්. හරි. එතකොට මෙන්න මෙතනට ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් icon එකක් බලා ගන්න පුළුවන් withdraw කරන්න. ඒක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතන කියලා තියෙනවා මෙන්න මේ coin එක withdraw කරන්න available වෙන්නේ සැප්තැම්බර් මාසේ 3 කියලා. ඒතකොට අද ගත්තොත් එහෙම ඉඳන් ගත්තොත් එහෙම අපිට තව දවස් 20ක 22ක 23ක විතර වගේ ප්‍රමාණයක් තමයි තියෙන්නේ සැප්තැම්බර් මාසේ 3 වෙනිදා. ඉතින් ඉක්මන් කරොත් එහෙම ඔයාලට මේක අරහා මේ ෆ්‍රී දෙන මොකද්ද BNB coin ඩොලර් 5ක ප්‍රමාණය අරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේකේ තව එකක් තියෙනවා. මෙන්න මෙතනින් ඔයාලට referral කරන්න පුළුවන්. referral කරාට පස්සේ මෙන්න මෙතන referral campaign එක තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට කොච්චර referral කරත් උපරිම earn කරගන්න පුළුවන් 0.3ක BNB වෙනකන් විතරයි referral කරන්න පුළුවන්. වඩා referral කරන්න බෑ. එතකොට referral කරන කෙනෙක් ඉන්නවනම් කැමති නම් referral කරන්න level 1 referral කෙනෙකුට BNB 0.1ක වගේ ප්‍රමාණයක් හම්බ වෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන level 4ක් දක්වා තියෙනවා. ඒ ටික ඔයාලට අරගන්න පුළුවන්. එතකොට referral කරොත් එහෙම අපිට හම්බ වෙන මේ ඩොලර් ප්‍රමාණය වැඩි කරගැනීමේ හැකියාවක් තියෙනවා.
එතකොට මම ආපහු පළවෙනි ඉන්ටර්ෆේස් එකට එන්නම්. ඒ කියන්නේ මෙන්න මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට මෙන්න මේම එයාලා විස්තරයක් දීලා තියෙනවා එයාලගේ ටෝකන් එක ගැන. ඊට පස්සේ අපිට ඕනනම් මෙතන එයාලගේ කියන GRX කියන ටෝකන් බයි කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම අපිට එහෙම GRX කියන ටෝකන් බයි කරන්න උවමනාවක් නැහැ. අපිට මෙන්න මේ ෆ්‍රී දෙන ඩොලර් 5ක BNB ප්‍රමාණය සැප්තැම්බර් මාසේ 3 වෙනිදාට මේ සයිට් එක කරා විත්ඩ්‍රෝ කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒකින්ද මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා දෙනවා. ඇවිල්ලා රෙජිස්ටර් වෙන්න. අපිට කරන්න කිසිම දෙයක් නැහැ. සැප්තැම්බර් මාසේ 5 වෙනිදාට නිකන් ඉඳලා ඩොලර් 5ක් විත්ඩ්‍රෝ කරගන්න පුළුවන් BNB coin එක. ඒකින්ද අපරාධ නිකන් දෙන දේවල් අරන් තියාගන්න. රෙජිස්ටර් වෙන්න. නිකම්ම හම්බෙන ඩොලර් 5. ඒ වගේම රෙෆර් කරන්න පුළුවන් කට්ටිය ඉන්නවා. රෙෆර් කරලා තව ඉන්කම් එක වැඩි කරගන්න. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න ඕනේ මට ওই ටික. ওই දේවල් ටික තමයි ඔයාලත් එක්ක බෙදා ගන්න ඕනේ. එතකොට වීඩියෝ එක හොඳයි නම් තව කෙනෙකුට බලන්න වටිනවා කියලා හිතනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. වීඩියෝ එක අද channel එකත් එක්ක එකතු වෙලා මුලින්ම බලන කෙනෙක් ඉන්නවා නම් රතු පාට subscribe button එක ඔබලා bell icon එක all කරලා තියාගන්න. එතකොට ඔයාට මේ වගේ හොඳ වීඩියෝ එකක් දාවසනින් notification එකක් මාර්ගයෙන් ඔයාගේ ළඟටම ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි එහෙනම් අපි මේ වගේ තවත් හොඳ වීඩියෝ එකකින් තවත් දවසක හම්බ වෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.